කිකිලි. මුවා. කිකිලි. කොල් නැද්ද? සර් ඇල්කොහොල්. ආ ඒක හොඳයි. මේක අර අරක. ඔව්. ඔය යෝ no alcohol. ආව ගමන් දෙනවා. ඈ? කොකෝස්. කොකෝස්. කොකොස් කියන්නේ කුකුළට. කොකෝස්. ඔන්න දැන් පටන් ගත්තා අපි ආපහු මස් ටික දාලා බාබිකියු ගන්න. හයි. හයි. අපි අද යනවා පොඩි ගමනක්. අපිට ඉන්විටේෂන් එකක් හම්බුණා. අපේ යාළුවෙක්ගෙන් අද එයාලා ගෙදර එන්න කියලා ලන්ච් එකට. ඉතින් අපිට රුමේනියාවේ ලන්ච් එකක් ලංකාවේ වගේ ඉතින් අර බත් මාළු පිරිලා එහෙම වෙයිද නැත්තම් මොන වගේ සිම්පල් ලන්ච් එකක් වෙයිද, සිම්පල් වෙයිද හෙවි වෙයිද කියලා අපි දන්නේ නෑ. මොනවද වෙන්නේ කියලා අපිට හිතුණා ඔයාලටත් පෙන්නුවොත් හොඳයි කියලා නේ. අද මේ ගොඩ දවසකින් වීඩියෝ කරන්නේ නෑ, කරන්න වීඩියෝ එකකුත් නෑ. ඉතින් අපි දෙන්නා අද අපේ නිවාඩු දවසක් මොකද අද කරන්න කියලා මේ වීඩියෝ එකෙන් පෙන්නනවා. මොකද ඔයා කියන්නේ කි? අද කාන්තා දිනේනේ. අද විමන්ස් ඩේ එකනේ. ඉතින් මල් හම්බෙනවා, මල් ගොඩාක් තියෙනවා හැමතැනම. ඉතින් මටත් හම්බුණා මල්. අපි දැන් එහෙ යන කියන අපේ යාළුවාගේ වයිෆ්ටත් අපි මල් එකක් ගත්තා. ඒකත් අරන් දැන් යනින් ගමන් තමයි ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි මෙහෙ කෑම වර්ග, එතකොට ලන්ච් එකක් මොන වගේද, එයාලා කොහොම හදලා ඇතිද? අපි දන්නේ නෑ. ඉතින් තව කොහේ යනවද නැද්ද කියලා දන්නේ නෑ. අපි දැනට යන්නේ කිව්ව නිකන් වෙන්න ඇති නේ. ඔව්. අපි දන්නේ නෑ. අපි ගිහින් බලමු. බොණ්ඩ නම් තියෙයි. බොන්න වෙන්නේ නෑනේ, එන්න එපා. හිරේ තමයි ඉන්න වෙන්නේ. ඒක තමයි ප්‍රශ්නේ. Alcohol. No. No alcohol. No. ආ ඔව්, zero alcohol. මේක ඇල්කොහොල් නැද්ද? සර් ඇල්කොහොල්. ආ ඒක හොඳයි. ආ මේක අර අරක. ඔව්. ඔය අර alcohol. යෝ no alcohol. ආව ගමන් දෙනවා. Hai. Marius. Ia. මේ මෙයා ඉන්නවා කියලා දන්නේ නෑනේ අපි. කමන්නේ. දාන වීඩියෝ එකක් දාලා තියෙනවා. මේ ඉන්නේ යාළුවා. යා අර ඔක්කොම. මෙහෙත් ඉන්නවා කුකුළෝ එහෙම. Dove bobolino? නෑ මල්ලයක් හම්බුණා නේ. අද ඉතින් මල් හම්බ වෙනවා ඔය යන තැන් වලින්. ඉතින් අපි දැන් මේ අපේ යාළුවාගේ ගෙදරට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මටත් මල් එකක් හම්බුණා මෙහා ආවට පස්සේ. මේ තියෙන්නේ මට හම්බුණු මල් එක. ඒක ලස්සනයි නේ. Da, și e tot timpul nu. මෙතන සුප් එකක්ද මන්දා ඉදෙනවා. මාරියුස් කුම් සුපා? සුපා? හා. Goulash. ගුලාෂ්? Goulash. ගුලාෂ්. Goulash. Carne. Con carne. Da? Cartofi, A. Morcovi, Stai. ceapă, A. ardei, A. apă. A. Ah, ah, it's spicy. No? One spice. Ah, no spice. Spice. Ah. It's very good. Un pic, ăsta tot. Carne, pui or pork? Pork. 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 This one. අපි බලමු රස. Cum? This one. Sta Marius. Nu trebuie. කඩාගෙන අතට ඒ කැඩේ. ඒකේ තියෙන්නේ මේ උරු මස් මේකක්. සුප් එකක්. හා. Aici, grătar. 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 Ah. Grille. Se fac niște mănunchi, mă. Ha? ඔව් ෂෝක් නේ. Unde? Am găsit unde? නිකන් කාම් නේ. කාම් කියන්නේ මේක නිකන් ගඟක් වැද්දි වගේ. ආ ලස්සනයි. එන්න ඕනේ වතුර බොලා. Este birthday de woman. Astăzi. Ha? Astăzi, birthday ආ. De woman. Woman. Femeie. Da, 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 înțeles, da. මේක වතුර තියෙනවද? O martie. ආ? වතුර තියෙනවද එපා? මොකේද? නෑ භාගයක් වගේ තියෙනවා. ඔය මඩ තියෙනවා. අතන ලිඳක් තියෙනවා. Hai să-ți băi, hai. Ce faci? Ce faci? Bine. Spune, spune. Tu ce faci? Bine, spune. Ce să spun? Spre my blog, YouTube. Da. Eu și pe socru. දුම් ගහනවා. Marius අද කුක්. ඕකේ අමාරියස්. කොකොස්. කොකොස්. කොකොස් කියන්නේ කුකුළට. කොකොස් කියන්නේ කුකුළට රොමේනියන් වලින්. අපි මෙයාට කියන්නේ කොකොස් කියලා. කුකුළා ඉන්න උන්ට කොකොස් තමයි කියන්නේ. අද හදන්නේ සුප් පානුයි සුපුයි මස්ද? මස් හදලා. බලමු මොනවද කන්න හම්බෙන්නේ කියලා. ලස්සන මේ ගෙදර. ලස්සනයි තමයි. පරිසරයත් මාර ලස්සනයි. තව අර සමයක හරියට ඇවිල්ලා නෑ නේ ලස්සන. ඔව් දැන් තමයි අර අවුව බැහැලා යන්න ගත්තේ. ඉතින් දැන් බැහැගෙන යද්දි මෙහෙම නම් සමයක ආවහම හැබැයි ඉතින් මේ ගාන හොඳයි නේ. ලොකුවට රස්නේ නෑනේ. බලමු කොහොම වෙයිද කියලා. Casa made, acasă made. චොකලටා, චොකලටා. ගෙදර හදපුවා. ගෙදර රහයි ඈ. ආ එහෙමද? Mulțumesc. Casă. Ai mâncat? Îți place, Ana? Ia, Eh, spune kikili. Chichili! Mua! Chichili. Ce înseamnă chichili? Găină. Gheine, gheine. Găină. Da, Marius Cucula, cucula. Cucuș. Cocoș. බෝතිෂ් කුකුලා. Boteș kukula. Câine, mă, nu-ți copil. E dog. Dog, câine, câine. Oh, දැන් câte cocoș. Tiger! Crocodile, crocodile. දුම් එනවා. TikTok. Frumos. Ok. කුකුල් මස් නෙවෙයි. කසුන් තමා හදන්නේ සුප් එක. දැන් මං පොඩ්ඩක් හැඳි ගන්නවා. මෙයාලට අපි සුප් හදන්න කියලා දෙනවා. රයිස් එකක් හදලා දෙමු. ගෙදර ඉඳි කියලා. ඔව්නේ. කයි නේද? මේක නිකන් ලස්සන නිකන් මේ පොඩි ඇල පාරක් එනවා. ඇල පාරත් එක්ක එහෙම ආතල් එක්කේ බාබකියු එකක් දාලා ගන්නකොට කොහොමද ආතල් එක? මම දැන් මස් ග්‍රිල් කරන්න යන්නේ. මස් වර්ග ගෙනල්ලා දෙනවා මෙයාලා හදාගෙන මේ ඉස්තාල. Carne. කාර්නේ. Like. යා යා යා. කර්ණ දේ පෝක්. Pui porc. Dar nu le faci la tine acum, că am povestit de lucru, nu ăla, că Nu, se dozeni. Bună dimineața! Ce faceți? Bine, friends. Bă, că ești buni. එයාලගේ යාළුවද? ආ. Noi nu suntem මං තව යාළුවෙක් ඉන්නවා. ඈ? දැන් බාබිකියු දාන්නද යන්නේ? පොඩ්ඩක් ඉතින් කාලා. Să văd să bea eu. මේ ඌරු මස් වල තෙල් කෑල්ලක් තියෙනවා. මේක තමයි මේ ග්‍රිල් එකේ ගාලා මේ සුද්ද කරන්නේ. නෑ මේ බාබකියු දාන්න කලින් මේක ගානවා මේ කට්ටිය. කොහොමද ගාන්නේ? ආ. Eu sai. Vai. What? මේක තනිකර තෙල් කෑල්ලක් මුන් කනවා මේක අමුයි. Îți place? නෑ. තනිකර තෙල් කෑල්ලක් ඕක. ඔව් ඉතින් බොරුවට කියමු ඉතින් හරි නෑ නැත්තම්. හ්ම්. ආ නෝ. ආ මේ අමුවෙන්ද කන්නේ? ඔව් අමුවෙන් කන්නලු. අනේ මට බෑ. හා. ග්‍රිල් කරලා. Grill grill. Grill grill. Grill. කන්න වෙයිද දන්නේ. දැන් කාපන්. ඕකේ. Mm. ඒ අමුවෙන්ද ඒ කන්නේ? නැතුව Bun. Și să mai pui încă, să-l umpli ăla de zamă după aia. Asta? Da. Să lungești? Da, pui apă, pui de acolo, de la fierb, aproape până în sus, apoi îl golești. Nu mai trebuie tine. Ah, nu, da, pot să zic, bă. Nu, zic că alt tub, încă un tub nu mai trebuie, se duce. Nu. Că sunt de aici. මං කිව්වේ අර තෙල් කෑල්ලෙන් මේ අරක සුද්ද කරනවා කියලා. තෙල් කෑල්ලෙන් සුද්ද කරලා තමයි ඒක දාන්නේ. පොලිමේ පොලිමේ. Bine de acolo care vrei. පොලිමේ කණ්ඩ යන්නේ පොලිමේ. Unde e până acolo? No, hai! Nu te descurca! Ko ko. Unde? Care unde stați? Altă cadou. Da, Nu mă descurc, nu e și la picioare. Nu mutar. A, dar e pe picioare. Ce faci, Bătiș? Ce faci, Bătiș? Mi fome, mi fome, fome. Hungry, hungry, da. Numai cafea și țigară. Ali, Da? adă un cadou. Foto, foto. Poftă bună! Mulțumim la fel. Mulțumesc. Bun, Marius. Good. Good, good. කන්න තමයි තියෙන්නේ. It's very good. Very, very good. Very, very good. Okay. Mulțumesc, Marius. Doamne ajută! Bye. Bye. Ci vediamo tomorrow. Ia, mami s-a dus la telefonul și l-a lăsat aici. Luni lucru. Luni muncă. Hai, vin la mine! Da, da. Hai, hai de acolo, Sri Lanka mâncare. Sri Lanka mâncare. Da. Ok? Bun. Și-a telefonul. ඉතින් අපි දැන් රස කෑම වේලක් කාලා අපි දැන් මේ ගෙදර යන ගමන් තමයි දැන් ඉන්නේ. දැන් නම් වෙලාව හවස 6:15ට වගේ. ඉතින් අද දවස මේ විදිහට ගෙවිලා ඉවර වුණා. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න..